ඉස්සෙල්ලාම ඉතින් පොල් මල ආවට පස්සේ ඒකෙන් අර කුරුම් බැට්ට වගේ ඇවිල්ලා නේද? බැට්ට ඊට පස්සේ බැට්ට ලොකු වෙලා තමයි අනේ කුරුම්බා. So this is safe to drink, huh? කියන්නේ රා පොල් මලෙන් එන ඒවා තමයි ඉතින් පැණිය. පොල් මලෙන් හැදෙන එක තමයි ඉතින්. වෙන මොකුත් දාන්නේ නෑ නේ. Wow. පොල් සරණේ යහනේ. ඔව් සරණ. තුනක් හතරක් වගේ නෑ හතරක් හවස් වෙද්දි නම් ඉතින් හතරක් පහක් විතර හිටිනවා. දැන් නම් ඉතින් එකක් වගේ තමයි ඉතින්. රා බිව්වහම නේ එනවා නිකන් කැරකිල්ල ගතිය වගේ. කතා කරන්නද? පොල් ගහ අපිට ගොඩාක් ප්‍රයෝජනවත්. මේ පොල් ගහේ මුල ඉඳන්ම අවසානට උඩට යනකම්ම මේ පොල් ගහෙන් ගොඩාක් ප්‍රයෝජන තියෙනවා. පොල් ගහේ කොන් මොනක්වත් අහක දාන්නේ නැහැ. පොල්ලත් ඉස්සෙල්ලා අපි මේ වියඳ ගන්න ඉතින් වේලිච්ච පොල්ලත් අරගෙන මේ අර අපිට ඕන ප්‍රමාණයක් තියෙන දිග ප්‍රමාණය කපලා ඊට පස්සේ වතුරේ දාලා දවසක් විතර පෙඟෙන්න තියලා ඊට පස්සේ අරගෙන වියලා ආය අවුවට දාලා වේලලා ඊට පස්සේ තමයි ඉතින් වහලෙට ගන්න ප්‍රයෝජනයකට ගන්න. වහලෙට බඳින්න හරි වෙන ඕනම වැඩකට ගන්න කොහොමද පොල්ලත් පෙඟෙන්න දාලා ආය වියලා වේලලා තමයි කොහොමද අරන් තියන්නේ. ඒ පොල් අරගෙන ඔය වේලෙන්න තිබ්බහම මේ තියලා ඊට පස්සේ මේ අම්මලා මේ වේලෙනවා. මෝලේ අඹරලා ගෙදරට තෙල් ගේනවා. ගෙනල්ලා ඒකට ගෙදරින් පොල් ගෙඩියක් ආයෙ මිරිකලා දාලා පොල් මට්ට තියෙනවනේ. පොල් මට්ට අරගෙන ඒවා මේ ඒගොල්ලන් මට්ට අරගෙන මේ මට්ට මම හිතන්නේ පෙගෙන්න දානවා. කෙන්දි අරගෙන ඊට පස්සේ ඒව තමයි මැෂින් වලට දාලා අඹරන්නේ ලනු. කෙන්ද හදන්නේ අඹරනවා මැෂින් වලට දාලා කොහොම කෙන්දි අරගෙන. පොල් ගහ නම් ඉතින් මේ ඇත්තම අපිට මේ ගොඩාක් වටිනවා. I think I can make a rhythm. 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 Make a rhythm.
Simbade, Emilia Bala, Simbade, Emilia Doro, Simbade, Emilia Dave, Simbade, Emilia Dala, Simbade, Emilia Bala, Simbade, Emilia Doro, Simbade, Emilia Dave, Simbade, Emilia Dala. Emilia Bala, Emilia Doro, Emilia Dave, Emilia Dala, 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 Bala, Dala.